ඩිලි ප්ලාන්ට් නර්සරි YouTube channel එක නරඹන ඔයාලා හැම දෙනාම ඉතාම ආදරයෙන් පිළිගන්නවා. මගේ චැනල් එක ලයික් කරලා, සබ්ස්ක්‍රයිබ් කරලා, කමෙන්ට් කරලා මට සහයෝගය දක්වපු ඔයාලා හැම දෙනාටම ගොඩාක් ස්තුතියි. අද මගේ තුන්වන ප්ලාන්ට් සේල් එක ඉදිරිපත් කරන්නයි මම මේ සූදානම්. ඉතින් බලමු මොනවාද අද තියෙන ප්ලාන්ට්ස් කියලා. මුලින්ම තියෙන්නේ ඔයාලා දැන් දැකපු රතු පාට මල් පිපෙන ජපන් අරලිය ප්ලාන්ට් එකක්. ඒක තමයි අංක 1. ඒක රුපියල් 200යි. දෙවැනියට තියෙන්නේ ඇග්ලොනිමා එකක්. ඒක රුපියල් 200යි. තුන්වෙනියට තියෙන්නේ ඇග්ලොනිමා එකක්. ඒක රුපියල් 250යි මේ ප්ලාන්ට් එක. ඊළඟට තියෙන්නේ ඇග්ලොනිමා එකක්. මේ තියෙන්නේ ඒක අංක 4. ඒක 150යි. මේ ඇග්ලොනිමා එක අංක 5. ඒක 200යි. තවත් ඇග්ලොනිමා එකක් තියෙන්නේ අංක 6. මේක 300යි. ඊළඟට තියෙන්නේ කොළ පාට ඇග්ලොනිමා එකක්. ඒක අංක 7. ඒකත් 300යි. මේ ඇග්ලොනිමා එක අංක 8. ඒක 250යි. ඊළඟට තියෙන්නේ රතු පාට වටේ තියෙන පොඩි ඇග්ලොනිමා පැළයක්. ඒක අංක 9. ඒක 150යි. ඊළඟ ඇග්ලොනිමා එක රෝස පාට වටේ තියෙන එක අංක 10. ඒක 200යි. ඊළඟ ඇග්ලොනිමා එක අංක 11. ඒක 150යි. ඊළඟටත් තියෙන්නේ ඇග්ලොනිමා එකක්. ඒක අංක 12. ඒක 250යි. ඊළඟට තියෙන්නේ ස්විස් චීස් ප්ලාන්ට් එකක්. ඒක අංක 13. ඒක 150යි. ඊළඟට තියෙන්නේ මේ ඇග්ලොනිමා එක. ඒක අංක 14. ඒක 150යි. ඊළඟට තියෙන්නේ මේ ඇග්ලොනිමා එක. ඒක අංක 15. ඒක 150යි. ඊළඟට තියෙන්නේ මේ සිංගෝනියම් එකක් අංක 16. ඒක 100යි. ඊළඟට මේ මීවන වර්ගයක් තියෙන්නේ. ඒක අංක 17. මේ පැළය රුපියල් 100යි. ඊළඟට තියෙන්නේ සිංගෝනියම් එකක්. ඒක අංක 18. ඒකත් 100යි. ඊළඟට මේ කොළය වටේ රැලි වෙලා තියෙන මෙන්න මේ පැළය ඒක අංක 19. ඒකත් රුපියල් 100යි. ඊළඟට මේ ප්ලාන්ට් එක ඒක අංක 20. ඒක 150යි. ඊළඟට මෙන්න මේ ලස්සන රෝස පාට මලක් තියෙන මේ ප්ලාන්ට් එක ඒකට හොට් වෝටර් ප්ලාන්ට් කියලා කියනවා. ඒක අංක 21. අංක 21 ඒක 150යි. ඉතින් මේ ප්ලාන්ට්ස් වලට ප්ලාන්ට්ස් මිලදී ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මගේ WhatsApp අංකයට මැසේජ් එකක් දාන්න කියලා මතක් කරනවා. ඔයාලා හැම දෙනාටම සුබ දවසක්.